ආයුබෝවන්, මම ජානකි කුමාරිහාමි. ඇත්තෙම කියනවා නම් මගේ විද්‍යාවේදී උපාධියෙන් අනතුරුව මම කැමති වුණා පිටරට විශ්වවිද්‍යාලයක අධ්‍යාපනය ලබන්න මගේ විද්‍යාපති උපාධිය සඳහා. ඇත්තෙම මම ලංකාවේදී මගේ උපාධිය කරේ පරිගණක අංශයෙන්. ඒ හින්දා මම තෝරාගත්තා ප්‍රංශය මගේ පරිගණක අධ්‍යාපනය සඳහා උදව් වේවි කියලා. ඒ ඇත්ත වශයෙන්ම කියනවා නම් මේ ප්‍රංශය කියන්නේ ලෝකයේ දියුණු රටක්. ඒ වගේම මේ සඳහා මම තෝරාගත්තේ ප්‍රංශය තුළ තියෙන ප්‍රධාන පරිගණක විද්‍යා ආයතන වලින් එකක් වන EISTI ආයතනය. EISTI කියන්නේ ප්‍රංශයේ හයවෙනි ස්ථානයේ පවතින හොඳම විශ්වවිද්‍යාලයක් පරිගණක අංශය සඳහා. ඇත්තෙම කියනවා නම් EISTI ආයතනය පිහිටලා තියෙන්නේ සර්ජි පොන්තුවාස් කියන ගමේ, පාරිසයේ ඉඳන් කිලෝමීටර් 50ක් දුරයි. එච්චර ඒ කියන්නේ විනාඩි 45ක දුරක් තියෙනවා කෝච්චියෙන් එනවා නම්. EISTI ආයතනය ඇත්ත වශයෙන්ම ගුරුවරු සහ සියලුම ළමයින් මට සෑහෙන උදව්වක් ලබා දුන්නා මගේ අධ්‍යාපනය සඳහා. ඇත්තෙම මම ප්‍රංශයට ඇතුළු වෙනකොට මම දැනගෙන හිටියේ නෑ ප්‍රංශ කතා කරන්න. මගේ භාෂා දැනුම, මගේ සියලු කටයුතු සඳහා මට ගුරුවරුන් සහ ළමයින් විශේෂයෙන් උදව් වුණා. ඒ වගේම අවසාන වශයෙන් මම කියන්න කැමති, මම ප්‍රංශයට ආවේ N+I කියන ආයතනය මට උදව් කරපු හින්දා. N+I වැඩසටහනට මගේ පූර්ණ ගෞරව ස්තුතිය මේ අවස්ථාවේදී පුද කරන්න කැමති. මට ප්‍රංශයට ඇවිල්ලා අධ්‍යාපනය කරන්න මට අවස්ථාව ලබා දීම පිළිබඳව ස්තුතියි.